සුපිරිම ඉන්දියන් ෆුඩ් දැන් නාවින්නට. මේ නාවින්නේ නොන් ස්ටොප් ඉන්දියන් රෙස්ටෝරන්ට් එකේ ඉන්දියන් ස්ටයිල් එකටම හරියන්න රසම රස ඉන්දියන් පැක් එකක් තමයි අපි ගෙන්න ගත්තේ. බලමු මොනවද තියෙන්නේ කියලා. ඩාල් මසාලා එකක් ෆ්‍රී හම්බ වෙනවා. ඇයි කියලා පස්සේ කියන්න. ෆ්‍රී දෙනවා වුණා ලොකු පෝෂන් එකකුත් දෙනවා. නාවින්නේ නොන් ස්ටොප් ඉන්දියන් රෙස්ටෝරන්ට් එකේ ඉන්දියන් කරිස් ජාතිත් ගොඩක් තියෙනවා. වෙජිටේරියන් ඒවත් නොන් වෙජිටේරියන් ඒවත් ගොඩාක් ජාති තියෙනවා. අපි ගෙන්න ගත්තා බටර් මසාලා චිකන් රෙගියුලර් එකක්. ඒකේ ලොකු චිකන් පීසස් දෙකකුත් ආවා. ඉතින් රෙගියුලර් සයිස් එක දෙන්නෙක්ටමත් කන්න පුළුවන්. බටර් මසාලා එකක් මාරම රහයි. වෙජිටේරියන් කරි එකකට අපි ගෙන්නුවා චන්න මසාලා එකක්. රෙගියුලර් පෝෂන් එකක් ගෙන්නුවේ. මේකටත් ලොකු පෝෂන් එකක් ඇවිල්ලා තියෙනවා. නාවින්නේ නොන් ස්ටොප් ඉන්දියන් රෙස්ටෝරන්ට් එකේ වෙජිටේරියන් කරිස් උනා වැරයිටිස් ගොඩක් තියෙනවා. නොන් ස්ටොප් ඉන්දියන් රෙස්ටෝරන්ට් එක ඉන්දියන් ස්ටයිල් එකේ නාන් වලටත් ප්‍රසිද්ධයි. ඉතින් අපි ගෙන්නුවා ගාලික් නානුයි බටර් නානුයි දෙකම. ගාලික් නාන් එක හොඳට ලොකුවට රහට තියෙනවා. ඒ වගේම බටර් නාන් එකත් හොඳට රහට ලොකුවට තියෙනවා. ඉතින් බඩ පිරෙන්නම රහටම කන්න පුළුවන් තැනක් තමයි නාවින්නේ නොන් ස්ටොප් ඉන්දියන් රෙස්ටෝරන්ට් එක. 280 ඉඳන්ම නාන් තියෙනවා. නාන් දෙකක් ගත්තොත් ෆ්‍රී ඩාල් මසාලා එක හම්බ වෙනවා. කරිස් ජාතිත් තියෙනවා 310 ඉඳන්ම. ඉතින් අඩුම ගානට සුපිරිම ඉන්දියන් ෆුඩ් නාවින්න නොන් ස්ටොප් එකෙන්.